සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එක ගොඩක් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඒකට හේතුව තමයි ගොඩක් දෙනෙක්ට ප්‍රශ්නයක් වෙලා තියෙන OBS black screen එක. ඒක ෆික්ස් කරගන්න හැටි තමයි අද ටියුටෝරියල් එකෙන් මම කියලා දෙන්නේ. ඉතින් මේ වෙද්දිත් YouTube එකේ අනන්ත අප්‍රමාණ වීඩියෝස් තියෙනවා මේ error එක ෆික්ස් කරගන්නේ කොහොමද කියලා. හැබැයි ඒ method එක හැම වෙලේම success වෙන්නේ නැහැ. ඉතින් මේ first method එකත් ඇතුළුව තවත් අලුත් method එකක් කියලා දෙනවා මම කොහොමද මේ OBS black screen error එක fix කරගන්නේ කියන එක ගැන. ඉතින් අනිවාර්යෙන්ම second method එක හරියනවා. ඉතින් ඒක නිසා ඔයා try කරලා බලන්න first method එක සහ second method එක. ඒකෙන් සමහර වෙලාවට first method එකකින් ඔයාගේ මේ ප්‍රශ්නය निराකරණය වෙන්න පුළුවන්. සමහර විට second method එකෙන් ඔයාගේ මේ error එක fix වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි කතා කරමු කොහොමද OBS black screen එක fix කරගන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව යමු අද tutorial එකට. මම SG Fernandes. ඉතින් මුලින්ම කියන්න ඕන මේ OBS black screen error එක එන්නේ ගොඩක් දුරට laptop වලට. ඒකට හේතුව තමයි laptop වල අපිට බලා ගන්න පුළුවන් internal නැත්නම් onboard VGA එකක් සහ dedicated VGA එකක් කියලා VGA cards දෙකක් තියෙනවා. ඉතින් සමහර වෙලාවට gaming laptop වල මේ දෙකම අපිට ඕන විදියට enable disable කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් දුරට desktop computers වල මේ එක බලා ගන්න වෙන්නේ නැත්තේ desktop computers වල onboard graphic card එකක් තිබ්බත් අපි dedicated graphic card එකක් ඒකට plug කරා පස්සේ onboard එක automatically disable වෙලා යනවා. ඉතින් එතනදී priority එක හම්බෙන්නේ Nvidia card එකට. ඉතින් laptop වල එහෙම නැහැ. dedicated VGA එකක් තිබ්බා කියලා onboard VGA එක disable වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා OBS record එක struggle වෙනවා ඇති මොකක්ද මේ VGA card දෙකෙන් තෝරගන්නේ කියලා. ඉතින් ඒක තමයි අපි ප්‍රධාන වශයෙන්ම focus කරන්න ඕන. හරි, ඊට පස්සේ මම කරන්නේ මම මුලින්ම මගේ OBS screen record එක open කරගන්නවා මෙන්න මේ විදිහට. අපි බලමු මගේ ඒ error එක එනවද කියලා. ඉතින් පේනවා ඇති OBS එක open වුණාට පස්සේ මම මෙතන screen captures දෙකක්ම create කරගෙන තියෙනවා. මෙන්න මේ විදිහට scenes දෙකක් හදාගෙන තියෙනවා. හැබැයි මගේ screen capture preview area එකේ මගේ desktop එකේ preview එකක් පෙන්වන්නේ නැහැ. ඉතින් ඔයාලා OBS මීට කලින් දැකලා තියෙනවා නම් සහ OBS මීට කලින් use කරලා තියෙනවා නම් අනිවාර්යෙන්ම දන්නවා screen capture එකක් අපි create කරාට පස්සේ මේ black screen එක තියෙන area එකේ අපේ desktop එකේ preview එකක් පෙන්වන්න ඕනේ. ඉතින් එහෙම preview එකක් පෙන්වන්න නැහැ කියන්නේ අනිවාර්යෙන්ම ඔයාලට මේ black screen error එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද first method එක use කරලා මේක fix කරගන්නේ කියලා. මම OBS එක minimize කරගන්නවා. ඒ වගේම කියන්න ඕන ඔයාගේ GPU එක කියන්නේ dedicated GPU එක Nvidia card එකක් තියෙනවා නම් තමයි ගොඩක් දුරට මේ error එක එන්නේ. ඉතින් ඒක නිසා මම මුලින්ම මගේ desktop එකේ right click කරලා ඔයාලට මෙතන පේනවා ඇති Nvidia control panel කියලා option එකක් තියෙනවා. මම මේක select කරනවා. මේක select කරාට පස්සේ අපිට ප්‍රධාන වශයෙන්ම Nvidia control panel එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට Nvidia control panel එක ඔයාගේ display එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ප්‍රධාන වශයෙන්ම වම් අත පැත්තේ මේ විදිහට menus ටිකක් තියෙනවා. ප්‍රධාන category එක තමයි ඔයාලට පේනවා ඇති 3D settings කියලා category එකක් තියෙනවා. ඒකේ දෙවෙනි category එක තමයි manage 3D settings. මේ manage 3D settings කියන එක select කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන දකුණු අත පැත්තෙන් බලා ගන්න පුළුවන් manage 3D settings කියන එකට අදාළ දේවල් හැම දෙයක්ම මෙතන display වෙනවා. මෙතන ඔයාලට first option එක බලා ගන්න පුළුවන් global settings කියලා tab එකක්. ඒ වගේම second tab එක බලා ගන්න පුළුවන් program settings කියලා. මම මේ program settings කියන එක click කරනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට program settings එකට අදාළ හැම setting එකක්ම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති first තියෙනවා select a program to customize කියලා. මෙතනින් ඔයාලට පුළුවන් ඕනම program එකක් select කරන්න. මම මෙතනදී OBS එක තමයි ඔයාලට select කරලා පෙන්නන්නේ. ඊට අමතරව ඔයාලට පුළුවන් Adobe Premiere, Adobe Photoshop මේ වගේ ඕනම software එකක් select කරලා මේ softwares වල graphic priority එක වෙනස් කරන්න. මම උදාහරණයක් විදිහට මෙතන OBS select කරලා තියෙනවා. මේ drop down එක select කරලා ඔයා පහතට ගිහිල්ලා බලන්න OBS එක කොතනද තියෙන්නේ කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් OBS එක select කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන second option එකක් බලා ගන්න පුළුවන් select the preferred graphic processor to this program කියලා. මෙතනින් අපිට පුළුවන් අපේ laptop එකේ graphic card දෙකක් තියෙනවා නම් මේ graphic card දෙකෙන් කැමති graphic card එකක් මේ program එක run වෙන්න ඕන මේ graphic card එකකින් කියලා තෝරලා දෙන්න. ඊට පස්සේ මම කරන්නේ
මෙතන drop down එක select කරනවා. drop down එක select කරාට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති use global settings කියලා option එකක් තියෙනවා. මේකෙන් වෙන්නේ අපේ ඒ program එක අපි run කරන program එක automatically system එකෙන් හඳුනගෙන ඒකට මොන graphic card එකද use වෙන්න ඕන කියන එක තීරණය කරලා Intel graphic card එකද Nvidia graphic card එකද කියන එක තීරණය කරලා එයා automaticallyම ඒ අදාළ graphic card එකෙන් program එක run කරනවා. දෙවෙනියට option එකක් වඩ බලා ගන්න පුළුවන් high performance Nvidia processor කියලා option එකක් තියෙනවා. මේක තමයි අපේ direct Nvidia graphic card එක select කරන option එක. උදාහරණයක් විදිහට අපි Premiere program එක select කරලා අපිට පුළුවන් මේ Nvidia graphic processor එක direct select කරලා දෙන්න. ඒ වගේම ඔයාලට තුන්වෙනි option එක බලා ගන්න පුළුවන් integrated graphic කියලා option එකක් තියෙනවා. මේක තමයි onboard graphic card එක. සාමාන්‍යයෙන් අපි OBS එක select කරලා අපේ automatically තියෙන මේ high performance Nvidia graphic processor එක ගොඩක් දුරට තියෙන්නේ. ඉතින් මෙතනදි තමයි මේ error එක ගොඩක් වෙලාවට එන්නේ. ඉතින් අපිට කරන්න තියෙන්නේ මේ Nvidia graphic card එක disable කරලා මේ integrated graphic card එක තෝරන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන apply කියන button එක select කරන්න. ඊට පස්සේ මේ window එක close කරන්න පුළුවන්. Hello guys, video එක මේ විදිහට අතරමැදින් break කරාට සමා වෙන්න. special notice එකක් දෙන්න ඕන නිසා තමයි මේ විදිහට video එක අතරමැදින් break කරන්න හිතුවේ. ඉතින් special notice එක තමයි අපේ Discord community එක. ඉතින් ඔයාලා දැනටම Discord community එකත් එක්ක join වෙලා ඇති. එහෙම join වෙලා නැත්නම් මේ video description එකේ Discord community නැත්නම් Discord server කියලා link එකක් ඇති. ඒක click කරලා මේ දැන්ම අපේ Discord server එකට join වෙන්න. ඉතින් Discord එකට join වෙනොත් තියෙන වාසි තමයි ඔයාට පුළුවන් මාත් එක්ක voice වලින් කතා කරන්න. මෙච්චර කල් Telegram app එකේ අපි text වලින් කතා කරේ. ඉතින් voice වලින් connect වෙන්න පුළුවන්, මගෙන් ප්‍රශ්න අහන්න පුළුවන්. මේ වගේ ගොඩක් option Discord app එකේ තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට live ප්‍රශ්න වලට පිළිතුරු ගන්න පුළුවන්. screen sharing වගේ option තියෙනවා Discord වල. ඉතින් දැන්ම join වෙන්න, join වෙලා මාත් එක්ක ඉක්මනින්ම connect වෙන්න. ඉතින් කතා කරා ඇති අපි යමු නැවතත් video එකට. ඉතින් ගොඩක් දුරට ගොඩක් දෙනෙක්ගේ මේ error එක fix වෙනවා මේ විදියට කරාම අපි බලමු මගේ fix වෙලාද කියලා. මම මේ විදියට OBS එක on කරලා මගේ run වෙවි තිබ්බේ මම close කරනවා. ඊට පස්සේ මම නැවතත් OBS එක relaunch කරනවා මේ විදියට. ඔයාට පේනවා ඇති අපේ error එක fix වෙලා නැහැ. ඉතින් ඔයාගේ ගොඩක් දුරට මේ error එක fix වුණොත් අනිවාර්යෙන් දෙවනි method එකට යන්න ඕන නැහැ. ඔයාට පුළුවන් first method එකෙන්ම මේ වැඩේ fix කරගන්න. ඉතින් මේ වැඩේ fix වුණේ නැති හින්දා මම යනවා දෙවනි method එකට. දෙවනි method එක තමයි මම start වලට යනවා. start වලට මේ විදියට ගිහිල්ලා මම graphic setting කියලා type කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට option එකක් බලා ගන්න පුළුවන් graphic setting කියලා. මම මේ option එක select කරනවා. ඊට පස්සේ ඔයාලට graphic setting යටතේ මේ විදියට option එකක් බලා ගන්න පුළුවන්. නැත්නම් window එකක් බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට පේනවා ඇති choose an app to set preference කියලා option එකක් තියෙනවා. මම මේක select කරනවා. අපිට පුළුවන් මෙතනින් කැමති app එකක් තෝරලා දෙන්න. මට අවශ්‍යයි මෙතනින් OBS එක තෝරලා දෙන්න. ඉතින් ඒක නිසා මම මෙතන browse කියන එක තෝරනවා. browse කියන එක තෝරලා මම OBS එක තියෙන location එකට යනවා. සාමාන්‍යයෙන් OBS එක තියෙන්නේ මම මුලින් ඉඳලාම එන්න Windows hard drive එකේ. මෙතන ඔයාලට පේනවා ඇති program file කියලා තියෙනවා. මේ program file 32 bit එකේ නෙමෙයි තියෙන්නේ. program file එකට යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන OBS Studio කියලා folder එකක් තියෙනවා. මම මේක double click කරනවා. double click කරලා open කරගන්නවා. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් bin කියලා folder එකක් තියෙනවා. මම මේක double click කරනවා. double click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන 64 bit කියලා folder එකක් තියෙනවා. ඒක ඇතුළටත් යනවා. ඊට පස්සේ මෙතන අපිට බලා ගන්න පුළුවන් OBS icon එක තියෙනවා. මම මේක double click කරලා open කරගන්නවා. නැත්නම් පුළුවන් click කරලා open කියන button එක press කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන ප්‍රධාන වශයෙන් OBS Studio එක appear වෙනවා. ඊට පස්සේ මම මෙතන option වලට යනවා. ඊට පස්සේ මේ විදිහට පුංචි window එකක් open වෙනවා. ඒ window එකේ තියෙන graphics specifications කියලා. මෙතන ඔයාලට පේනවා ඇති power saving GPU එක තමයි අපේ Intel graphic card එක. ඒ වගේම high performance GPU එක තමයි Nvidia graphic card එක. ඉතින් අපි මුලින්ම system එකෙන්ම තෝරලා දෙන්න ඕනේ මේක Intel graphic card එකෙන් run වෙන්න කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන power saving GPU එක විදිහට තමයි Intel එක තියෙන්නේ. ඉතින් ඒක නිසා අපි මෙතනින් power saving එක තෝරලා දීලා Intel graphic card එක තෝරලා දෙන්න ඕන. ඊට පස්සේ අපි මේක save කරනවා. ඊට පස්සේ මම මේ window එක close කරනවා. close කරලා OBS එක නැවතත් close කරලා මම ඒක relaunch කරනවා. මෙන්න මේ විදිහට
පේනවා ඇති අපේ error එක සම්පූර්ණයෙන්ම fix වුණා. දැන් මම මේ gaming වලට create කරලා තියෙන එක නම් මම game එක on කරාට පස්සේ තමයි මෙතන active වෙන්නේ. නැත්නම් මම tutorial record කරන සාමාන්‍යයෙන් preset එක වාට පේනවා ඇති active වෙලා තියෙනවා. ඒ වගේම තමයි තව විශේෂ දෙයක් කියන්න ඕන. මේ රෙකෝව මේ විදිහට fix කරගෙන පාවිච්චි කරන් ගිහිල්ලා කාලයක් ගිහිල්ලා ඔයා නැවතත් ඔයාගේ laptop එකට external monitor එකක් plug කරා කියලා හිතන්නකෝ. අපි හිතමු ඔයාට laptop එකේ screen එක පොඩි වැඩි. ඒක නිසා ඔයා 24 inch සහ ඊට වැඩි screen එකක් අරගෙන ඔයා laptop එක කෙලින්ම ඒකට connect කරනවා. ඊට පස්සේ ඔයාගේ display එක වෙන්නේ ඒ external display එක. ඉතින් එහෙම plug කරාට පස්සේ අනිවාර්යෙන්ම නැවතත් ඔයාට මේ black screen error එක බලා ගන්න පුළුවන්. මොකද අපි මේ හැම setting එකක්ම හදලා තියෙන්නේ laptop screen එකට. ඉතින් ඒක නිසා අපිට නැවතත් සිද්ධ වෙනවා settings වෙනස් කරගන්න. එහෙම ඔයා monitor එකක් plug කරොත් කවදා හරි නැවතත් ඔයාට කරන්න තියෙන්නේ මෙතන Windows logo එක select කරන්න. ඊට පස්සේ graphic කියලා type කරන්න. ඊට පස්සේ graphic setting මෙතනින් ඔයාට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙතන OBS Studio app එක පේනවා ඇති. මේකේ option යන්න. option ගිහිල්ලා මෙතන high performance කියන option එක තෝරලා දෙන්න. නැත්නම් system default කියන option එක තෝරලා දෙන්න. මේ දෙකෙන් එකක් අනිවාර්යෙන් තෝරලා දෙන්න. මේ power saving කියන එක තෝරන්න නැතුව. මොකද අපි external monitor එකක් fit කරාට පස්සේ automatically අපේ onboard graphic card එක disable වෙනවා. හරියට desktop computers වල වගේම. ඊට පස්සේ එයා detect කරගන්නේ Nvidia graphic card එක. ඊට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් system default තෝරලා දෙන්න. නැත්නම් high performance තෝරලා දෙන්න. දීලා okay කරන්න. okay කරලා මෙතන නැවතත් Nvidia control panel එකට යන්න. මේක නම් අත්‍යවශ්‍ය නැහැ. ඔයා අතනින් settings වෙනස් කරාට පස්සේ නැවතත් black screen error එක fix වෙනවා. මෙතන Nvidia control panel එකට ගිහිල්ලා නැවතත් මම යනවා manage 3D settings වලට. ඊට පස්සේ program settings වලට යනවා. ඊට පස්සේ නැවතත් මම මෙතන first option එකේ OBS එක තෝරලා දීලා මෙතන graphic card එක මම තෝරලා දෙනවා high performance Nvidia graphic processor කියන එකට. ඉතින් අනිවාර්යෙන්ම ඔයා external monitor එකක් fix කරොත් මේ method ටික කරන්න. මොකද නැත්තම් එතනදිත් ඔයාට black screen error එකක් එනවා. ඉතින් මම විශ්වාස කරනවා අද tutorial එක ඔයාට ගොඩක් interesting tutorial එකක් වෙන්න ඇති. සහ මේ error එක fix කරගන්න ඔයා දන්න වෙනත් ක්‍රම තියෙනවා නම් අනිවාර්යෙන්ම comment කරන්න. ඉතින් subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ 100 ගාණක් තියෙනවා දැනටමත් අපේ channel එකේ ඔයාගේ අධ්‍යාපනික දැනුම වර්ධනය කරන. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම SG Fernandes. ඔයාලා හැම දිනෙකටම සුබ දවසක්.